පස්සේ ගොඩක් සද්දේ. මොකක්ද වෙන්නේ? අපි ගිහින් බලමු. පෙරහැරකට සූදානම් වෙන වගේ පේන්නේ අපිට. අපි ගිහින් බලමුකෝ මොකද්ද වෙන්නේ කියලා. අපි අර දෙන්නන් ගිහින් අහලා බලමු. මල්ලි මොකද්ද මල්ලි මේ දහම් පාසලේ වෙන්නේ? ඇත්තටම අයියේ නාරන්ගොඩ පාළුව රත්නශ්‍රී ගණාරාම පොත්ගුල් විහාරස්ථානයේ ශ්‍රී සෝනුත්තර ධර්ම විද්‍යාලයේ වෛශාඛ මංගල්‍යයට සමගාමීව අඛණ්ඩව හතරවෙනි තරටත් පවත්වන වෙසක් මහා පෙරහැර අපි මේ පාර යොදාගෙන තියෙන්නේ මේ 24 වෙනි ඉරිදා දිනට. ඔව් අයියේ, ඒ වෙනුවෙන් තමයි අපි මේ පෙර පුහුණු වීම සිදු කරන්නේ. ඔයාලට වැඩිදුර විස්තර දැනගන්න ඕන නම් අපේ දහම් පාසලේ ප්‍රධාන ස්වාමීන් වහන්සේ වැඩ සිටිනවා. අපි උන්වහන්සේගෙන් අහලා බලමු. අවසරයි හාමුදුරනේ. අපේ පෙරහැර ගැන විස්තර ගැන දැනගන්න අයියා කෙනෙක් ඇවිල්ලා ඉන්න පොඩ්ඩක් පෙරහැර ගැන විස්තර කිරීමක් නේ අයියා. මොනවද දැනගන්න තියෙන්නේ? දැන් පෙරහැර ගමන් කරන මාර්ගය, වෙලාව, ඒ වගේ දේවල් පොඩ්ඩක්. දැන් අපේ වෙසක් මහා පෙරහැර මැයි මාසේ 24 වෙනිදා ඉරු දින සවස 3:10ට යෙදෙන සුබ මුහූර්තයෙන් තමයි පිටත් වෙන්න තියෙන්නේ. බුනුගහගොඩ ශ්‍රී විජය විද්‍යාල ක්‍රීඩාංගණයෙන් ආරම්භ වෙලා ප්‍රධාන බස් මාර්ගයෙන් රෝස් ගාඩන් ගාමිණී මාවත දුම්රිය හරස් මාර්ගයෙන් පැලවත්ත පාරෙන් 328 ගලහිටියාව ප්‍රධාන බස් මාර්ගයෙන් ශ්‍රී ප්‍රේමරතන නාහිමි මාවත ඔස්සේ විශේෂයෙන්ම බටුවත්ත නගර මංසන්ධියෙන් විහාරස්ථානයට ගෙවදීමට නියමිතයි. මෙවර අංග 68ක් අපේ පෙරහැරට සම්බන්ධ කරලා තියෙනවා දැනට. ඉතින් බොහොම අලංකෘත අලි ඇතුන්ගෙන් සමලංකෘත වූ දර්ශනීය පෙරහැරක් වීදි සංචාරය කිරීමට නියමිතයි. නාරන්ගොඩ පාළුව රත්නශ්‍රී ගණාරාම පොත්ගුල් විහාරස්ථානයේ ශ්‍රී සෝනුත්තර ධර්ම විද්‍යාලයේ සියලුම දෙනාගේ ඒකරාශීත්වයෙන් මේ සිද්ධ කරන වග සිහිපත් කරනවා.